පින්වත්නි චිතකේ ළඟ ඉන්නවා වැඩ ඉන්නවා හාමුදුරුවම. වැඩ ඉන්නේ කවුද? අනුරුද්ධ මහරහතන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගේ ඥාති සහෝදරයෙක්. දිවස්ලාභී භික්ෂූන්ගෙන් අග්‍රයි. උන්වහන්සේ ළඟට ගියා. ගිහින් ඇහුවා ස්වාමීනි චිතකට ගිනි තියනවා ගිනි ගන්නේ නැහැ. මහා පුදුමයි. මොකද මේ? රජදරුවනි උඹලගේ අදහස ඔහොම වුණාට දෙවියන්ගේ අදහස ඔහොම නෙමෙයි. දෙවියන්ගේ අදහස වෙනස්. ස්වාමීනි දෙවියන්ගේ අදහස කොහොමද? ඊපස්සේ කිව්වා රජදරුවනි මහා කාශ්‍යප මහරහතන් වහන්සේ හිමාලයේ සිට 500ක් භික්ෂු සංඝයා සමග වඩිමින් ඉන්නේ. උන්වහන්සේ වඩිනකන් දෙවියෝ චිතකට ගිනි තියන්න දෙන්නේ නැහැ. මොකද දෙවියෝ ප්‍රිය කරනම භික්ෂුන් වහන්සේ මේ සම්බුද්ධ ශාසනය කවුද? මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. මොකද පින්වත්නි දෙවියෝ මේ තරම් උන්වහන්සේට කැමති? දෙවිය ලෝකයේ දෙව් සැප විඳින බොහෝ දෙනා දෙවිවරු දෙව්ලොව ගිහින් ඉපදිලා ඉන්නේ මහා කාශ්‍යප හාමුදුරන්ට දම් පූජා කළා. දුප්පතුන්ගේ මුනිවරයා පින්වත්නි මේ වැඩ හිටින්නේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. පුංචි කතාවක් කියන්න. පින්වත්නි මහා කාශ්‍යප මහරහතන් වහන්සේ දවස් 7න් 4 සමාපatti වලට සමවදිනවා. එක දිගට දවස් 7ක් සමාපත්තියට සමවැදිලා කිසිම ආහාරයක් වළඳන්නේ නැතුව සමාපatti සුවයෙන් වැඩ හිටිනවා. ඉතින් උන්වහන්සේගේ කෙස් රැවුල් වැවිලා පාංශ කූල සිවුරක් පොරවගෙන ඉන්නේ. රාත්‍රියට වැඩ ඉන්නේ සොහොනේ. කැලේ වැඩ හිටින්නේ. ඉතින් දුතාංග 13ම රකින්නවා. මහා උග්‍ර තපස් රකින්නේ උන්වහන්සේ. පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ පිණ්ඩපාතේ වඩින්නේ පෝසතුන්ගේ ගෙවල් වලට නෙමෙයි. වඩින්නෙම දුප්පතුන්ගේ ගෙවල් වලට. හොයා වඩිනවා හිඟන්නන්ගේ ගෙවල් වලට. පින්වත්නි දවසක් මේ දුප්පතුන්ගේ මුනිවරයා වූ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ පින්වත්නි උන්වහන්සේ පොරෝගෙන ඉන්නේ බුදුහාමුදුරන්ගේ සිවුර. මේ සම්බුද්ධ ශාසනයේ මේ වගේ අවස්ථාවක් වෙන කාටවත් ලැබිලා නැහැ. ආනන්ද හාමුදුරන්ටවත් ලැබුණේ නැහැ. අගසව් දෙනමටවත් ලැබුණේ නැහැ. බුදුහාමුදුරුවෝ පොරෝපු මහා පාංශ කූල සිවුරයි මේ දරාගෙන සිටින්නේ. මේ සිවුර මහා කාශ්‍යප හාමුදුරන්ට දීලා පොරෝගත්ත වෙලේ මේ මහ පොළව පවා සෙලවුණා පින්වත්නි. භූමිකම්පාවක් ඇති වුණා. ඒ තරම් මහානුභාව සම්පන්න ගුණ තියෙන උත්තමෙක්ටයි බුදුහාමුදුරුවෝ පොරෝපු සිවුර දරන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් පින්වත්නි ඒ උත්තමයාගේ දලදා හාමුදුරු නමක් ලංකාවේ වැඩ සිටින එක මොනතරම් වාග්යක්ද? මහා කාශ්‍යප හාමුදුරුවෝ දුටුවා හා සමානයි. ඉතින් පින්වත්නි මේ මහා කාශ්‍යප හාමුදුරුවෝ දවසක් දා පිණ්ඩපාතේ ගියා. දවස් 7ක් සමාපත්තියට සමවැදිලා. පින්වත්නි දැන් සමාපත්තියට සමවැදිලා වැඩ හිටපු මේ ස්වාමින් වහන්සේට කවුරු හරි බත් හැන්දක් පූජා කළොත් ඒ පූජා කරන කෙනාට දවස් 7ක් යන්න කලින් සිටු සම්පත් ලැබෙනවා. කෝටිපතියෙක් වීමේ හැකියාව තියෙනවා. ඒ නිසා හැමෝම උත්සාහ කරන්නේ මහා කාශ්‍යප හාමුදුරන්ට බත් හැන්දක් පූජා කරන්න. දෙව්ලොව දෙවිවරු පින්වත්නි බත් මුට්ටි 500ක් උස්සගෙන ආව දවසක්ද මහා කාශ්‍යප හාමුදුරන්ට පුදන්න. මහා කාශ්‍යප හාමුදුරුවෝ බැලනේ ලෝ ගත්තා. පස්සේ සක්‍රදෙව්වි රාජයා හිඟන්නේගේ වෙස්සරන් ඇවිල්ලා මහා කාශ්‍යප හාමුදුරන්ට බත් පූජා කළා. ඒක කියන්න වෙලාවක් නෙමෙයි. අන්තිමේදී මහා කාශ්‍යප හාමුදුරුවෝ දැඩි ලෙස දොස් කිව්ව සක්‍රදිව්‍ය රාජයාට. දිව්‍ය රාජයේ ඔබ මේ වගේ වංචාවක් කළේ ඇයි? ඔබ දෙවියන්ටත් අධිපති. අනේ ස්වාමීන් වහන්සේ පේන්නේ නම් කට්ටියට එහෙම තමයි අපි දිව්‍ය ලෝක සැප විඳිනවා වගේ. දිව්‍ය ලෝකෙට අලුතෙන් 3 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. චූල රත, මහා රත, අනන්ත වර්ණ කියලා. ඒ අය මට වඩා හරි ලස්සනයිනේ. ඉතින් ලස්සනයිනේ ස්වාමීන් වහන්සේ. ඉතින් මම අන්තපුරේ ස්ත්‍රීන් එක්ක උද්‍යානයට යනවා ක්‍රීඩා කරන්න. අර 3 දෙනා ඉස්සරහට එනවා. එනකොට ඒ අයගේ ශරීරයේ එළියෙන් මගේ එළිය යට යනවා. මට විලි ලැජ්ජයි. ඒ නිසා මම මාලිගාවට යනවා කිව්වා. මගේ නෝනල් ටික බලන්නේ අර දිව්‍ය කුමාරවරු දිහා කිව්වා. මා ගැන බලන්නේ නැහැ කිව්වා. ලස්සන අය ගැන කිව්වා බලන්නේ. ඉතින් ස්වාමීන් වහන්සේ මට වඩා දුප්පතෙක් තවත් ඉන්නවද? හොඳයි. මෙදා සැරේ හොරට දම් පිදුවට කමක් නැහැ. ආයි එහෙම මෙහෙම හොර වැඩ කරන්න එපා කිව්වා. වංචාවෙන් මට දම් දෙන්න එපා කිව්වා. ස්වාමීන් වහන්සේ හොරට දීපු බතක් නිසා මට පින් ලැබේද? දේවේන්ද්‍රේ හොරට කෑවත් බත් බඩ පිරෙනවනේ. තට පින් නැත කීවා. අනේ එහෙනම් මට ඕනේ එච්චරයි කියලා සතුට ප්‍රකාශ කරමින් පින්වත්නි සක්‍රදිව්‍ය රාජයා උදන්නනමින් ගියා දිව්‍ය ලෝකෙට. බලන්න පින්වත්නි දෙවියන්ට අධිපති සක්‍රදිව්‍ය රාජයා පවා හිඟන වෙස්සරම් මහා කාශ්‍යප හාමුදුරන්ට දම් දෙවි උන්වහන්සේ සතුව තියෙන ඒ අනන්ත සීලාදී ගුණ බලය නිසා පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ එහෙමනම් අපේ ශාස්ත්‍රුන් වහන්සේ වූ ලෞතර බුදුරජාණන් වහන්සේ මොනතරම් මහානුභාව සම්පන්නද කියලා ටිකක් හිතන්න. අපේ ශාස්ත්‍රුන් වහන්සේ. ඉතින් පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ ඔන්නෝ වගේ දුප්පතුන් ළඟටමයි යන්නේ. දුප්පතුන් ළඟට යන නිසා දෙවියොත් හිඟන්නෝන්ගේ වෙස් ගන්නවා. මොකද දිව්‍ය විලාසයෙන් ආවට දම් පිළිගන්නේ.
දවසක්ද පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ පිණ්ඩපාත ගියා. යනකොට පාරයිනේ හිටියා ලාදුරු හැදිලා ඇඟ කුණු වෙච්ච මිනිස්සෙක්. ලාදුරු දන්නවනේ ලාදුරු රෝගියා. ලාදුරු හැදිලා ඇඟ කුණු වෙච්ච මිනිස්සෙක්. පින්වත්නි මේ මිනිහගේ ඇඟිලි කුණු වෙලා අතපය කුණු වෙලා හැරව ගලනවා. ඔය දකුණු පැත්තේ ඡායාරූපෙන් පේන්නේ ලාදුරු රෝගියාගේ ඡායාරූපයක්. ඉතින් පින්වත්නි මේ ඇඟිලි කුණු වෙලා මුළු ඇඟේම ගෙඩි දාලා වන වෙලා හැරව ගලනවා. කිසි කෙනෙක් යන්නේ නැහැ ළඟට. නිලමැස්සෝ අහනවා කුණු ගඳ හමනවා හැමතැනම. මහා කාශ්‍යප මහරහතන් වහන්සේ කල්පනා කළා මේ මනුස්සයාට පිහිටක් වෙන්න ඕන. මේ මනුස්සයා ළඟට මම පිණ්ඩපාත වැඩියොත් ඒකාන්තයෙන්ම මේ මනුස්සයාගේ ඊළඟ ආත්මය සුගතිය. මොහොත පිහිට විය යුතුයි. නැත්තම් දුගතිය උපදින්න පුළුවන්. උන්වහන්සේ වැඩිය පින්වත්. හිඟන්නා ඒ වෙලේ කෑම කකා හිටියේ. පින්වත්නි කෑම කන්නේ කොහොමද? අතින් අල්ලලා. අතේ තියෙන හැරව දැන් අර ආහාරය ගෑවිලා තියෙන්නේ. විස සහිත හැරව ලේත් එක්ක ගෑවිලා. පින්වත්නි මහා කාශ්‍යප හාමුදුරුවෝ වැඩ හිටිනවා ඒ හිඟන්න ඉස්සරහා. හිඟන්න කල්පනා කළා මුන්වහන්සේ මගේ ළඟට වැඩි ඒ කිසියම් දෙයක් බලාපොරොත්තු වෙයි. අනේ දුප්පත් මම මොනවද දෙන්නද? දෙන්න තියෙන්නේ මම මේ කකා ඉන්න ආහාරේ නොකාපු පැත්ත විතරයි. කියලා ඒ කකා හිටපු ආහාරේ කමින් සිටපු ආහාරය දෙකට කැඩුවා. කඩලා අර හොඳ පැත්ත හැරව සහිත අත් දෙකෙන් අල්ලලා පාත්‍රයට ගිහලා පූජා කරනකොට පින්වත්නි අර කුණු වෙච්ච ඇඟිල්ලක් හැරවත් එක්ක පාත්‍රයේ ඇතුළට වැටුණා. පාත්‍රය ඇතුළට වැටුණා. මහා කාශ්‍යප හාමුදුරුවෝ ඒක දැක්කා. මේ වෙලේ අර ලාදුරු රෝගියට මහ පුදුමාකාරයේ හිත වේදනාවක් ඇති වුණා. ඇයි? අනේ මුන්වහන්සේ මේ දාන්නේ දැන් වළඳයි. මුන්වහන්සේ දැන් මේ දාන්නේ වළඳයි. ඇයි? හැරව සහිත ඇඟිල්ල වැටුණ පාත්‍රයට. විසික් කරයි කියලා හිතුවේ කෑම ටික. මහා කාශ්‍යප හාමුදුරුවෝ මේ මිනිස්යාගේ හිත දැක්කා. දැකලා බිත්තියක් සමීපයට වැඩිය පාරයි. බලන්න. වැඩලා අර හැරව සහිත ඇඟිල්ල පැත්තකින් තිබ්බා. පැත්තකින් තියලා මොකද කළේ? අර සැරව සහිත නීරස ආහාරය කිසිම වෙනසක් නැතුව පින්වත්නි අර රෝගියා කෙරේ කරුණාවෙන් වැළඳුවා. ආර්ය ඉර්ධියේ උත්කෘෂ්ඨ භාවයට පැමිණ මේ මහානුභාව සම්පන්න අනුබුදු මහා කාශ්‍යප මහරහතන් වහන්සේට පින්වත්නි වළඳන කොටත් වැළඳුවායින් පස්සවත් කිසිම පිළිකුලක් ඇති වුණේ නැහැ. පින්වත්නි අර හිඟන්න හරි සතුටු වුණා. රෝගියා හරි සතුටු වුණා. අනේ සාදු සාදු මම වගේ රෝගියෙක් දීපු මේ ආහාරය වැළඳු මේ උත්තමයා මට පිහිටටමයි වැඩි. සාදු සාදු කියලා සතුටු වුණා. වැඩි කල ජීවත් වෙන්න හම්බුන්නේ නැහැ. මැරුණා. මැරිලා ගිහිල්ලා කොහෙද ඉපදුනේ? දිව්‍ය ලෝකෙ ඉපදුනේ. පින්වත්නි මෙහෙම මහා කාශ්‍යප හාමුදුරන්ට දම් පුදලා දෙව්ලොව ඉපදිච්ච දෙවිවරුන්ගේ ප්‍රමාණය විශාලයි. මේ දෙවිවරු ආදාහණයට රැස්වලා හිටිය බුදුහාමුදුරන්. දෙවිවරු බැලුවා අපේ ස්වාමින් වහන්සේ කෝ කියලා. පින්වත්නි අපිත් එහෙමයි නේ දැනුත් හිතවත් හාමුදුරු කෙනෙක් හරි නෑයෙක් හරි හිටියොත් උත්සවයකට ගියපුවම අහනව නේද කෝ අර නෑ ආවද? කෝ අපේ ස්වාමින් වහන්සේ වැඩලද කියලා බලනවනේ. දෙවිවරු බැලුවා මහා කාශ්‍යප හාමුදුරුවෝ සංඝ පිරිසේ නෑ. දිවසින් දැක්ක වඩිනවා අතරමඟ. දැනුත් එහෙමනේ පින්වත්නි. ලොකු අම්මා එනකන් රටේ ඉන්න බාප්පා එනකන් ආදාහනය කරන්න දෙන්න එපා කියලා එහෙම කියනව නේද දැනුත් මිනිස්සු. ආන් ඒ වගේ පින්වත්නි දෙවියෝ සෑයේ චිතකයට ගිනි තියන්න දුන්නේ නැහැ. මහා කාශ්‍යප හාමුදුරුවෝ වඩිනකන් අපේ හාමුදුරුවෝ එනකන් ගිනි තියන්න දෙන්නේ නැහැ කියලා. හා හොඳයි ස්වාමීනි එහෙනම් දෙවියන්ගේ කැමැත්ත එසේම වේවා. එහෙනම් අපි ගිනි තියන්නේ නැහැ කියලා කිව්වා. පින්වත්නි සුළු මොහොතකින් මහා කාශ්‍යප මහරහතන් වහන්සේ 500ක් සංඝ පිරිසත් එක්ක කුසිනාරාවේ මකුට බන්ධන චෛත්‍ය ස්ථානයට වැඩියා. වඩිනකොට පින්වත්නි දේහේවත් දකින්න බැරි විදියටයි කටයුතු සලස්ලා තිබුණේ. කොහොමද තිබුණේ? 500ක් සිවුරු වලින් ඔතලා 500ක් කපු පුළුන් වලින් ඔතලා තෙල් දෙනක තැම්පත් කරලා තවත් දෙනකින් වහලා සඳුන් දරසායක ඇතුලේ තැම්පත් කරලා තිබුණේ. කොහොමනම් දකින්නද ශ්‍රී ශරීරය? පින්වත්නි මේ අවස්ථාවේ මහා කාශ්‍යප හාමුදුරුවෝ දොහොත් මුදුන් තියලා සිවුර ඒකාංශ කරලා පොරෝගෙන බුදුහාමුදුරන්ගේ චිතකය වටා ප්‍රදක්ෂිනා කරනවා. ප්‍රදක්ෂිනා කරන ගමන් මෙන්න මෙහෙම හිතනවා. භාගතුන් වහන්සේගේ හිස මෙතනය සිරිපතුල් මෙතනය කියලා අදිෂ්ඨාන කළා. කරලා හරියටම සිරිපතුල් පිහිටපු තැන වැඩ හිඳලා දොහොත් මුදුන් තියලා මහා ප්‍රබල අදිෂ්ඨානයක් කරනවා. මොකද්ද මේ අදිෂ්ඨානය? ස්වාමීනි තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ
මේ ඔබ වහන්සේට මගේ අවසාන වැඳීමයි. දහසක් අර ඇති චක්‍ර ලක්ෂණයන්ගෙන් සමන්විත උතුම් සිරිපා යුවල ස්වාමීනි. රෙදි පටල 500ක් කපු පුළුම් පටල 500ක් තෙල් දෙනක් දරසෑයක් දෙබාය කරගෙන ඇවිල්ලා මගේ හිස මත පිහිටන සේක්වා කියලා කාරුණික ඉල්ලීමක් කළා. ආශ්චර්යයි පින්වත්නි. රෙදි පටල 500ක් කපු පුළුම් පටල 500ක් තෙල් දෙනක් දරසෑයක් දිනගෙන පින්වත්නි ඇවිල්ලා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ හිස මත පිහිටිය සිරිපතුල් යුවල මහා කාශ්‍යප හාමුදුරුවෝ පින්වත්නි දොහොත් මුදුන් තබල සිරිපතුල් අල්ලගෙන බුදු ගුණ ගායනා කරමින් වන්දනා කළා. සිරිපතුල් පින්වත්නි ආශ්චර්යයි. තෙල් බින්දුවක්වත් සෑයෙන් පිටට ගියේ නැහැ, හෙල්ලුනේ නැහැ. ආයිත් සිරිපතුල් දෙක අර 500ක් ස්වාමීන් වහන්සේලාත් වන්දනා කරායින් පස්සේ තිබ්බ තැනටම සිරිපතුල් දෙක ගිහිල්ලා තැන්පත් වෙලා බුද්ධානුභාව බලෙනුත් දේවතානුභාව බලෙනුත් චිතකය ගිනිගත්තා.